ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ඩෙවිෂොට් YouTube channel එකත් එක්ක කරන අලුත් මලුත් වීඩියෝ එකත් එක්ක. ඉතින් මම අද මේ වීඩියෝ එක ඔයාලත් එක්ක කතා කරන්නේ ඔයාලට eBay එකේ sell කරන්න පුළුවන් items තියෙනවා. ඒ වගේම eBay එකේ sell කරන්න බැරි items තියෙනවා. Vero products කියලා කියන්නේ. ඔයාලගෙන් බොහොමයක් ඒ ගැන දැනට මම දන්නවත් ඇති නොදන්න පිරිසකුත් ඇති ලොකු පිරිසක්. අපිට හැම item එකම eBay එකේ sell කරන්න බෑ. ඒ නිසා අපිට sell කරන්න බැරි බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඒ ගැන ඔයාලා දැනගෙන ඉන්න ඕන අනිවාර්යෙන්ම. මොකද අපිට eBay එකේ sell කරන්න බැරි items branded items ඔයාලා sell කරොත් ඒක ඔයාලා account restrict වෙන suspend වෙන්න report වෙන්න බලපානවා. ඒ නිසා ඔයාලා ඒ ගැන හරි දැනුමක් ලබාගෙන තියාගත්තාම ඔයාලා මොන වගේ items ඔයාලට sell කරන්න බැරි eBay එකේ කියන එක ගැන හරි දැනුමක් හරි අවබෝධයක් තියාගත්තාම ඔයාලට පුළුවන් ඉස්සරහට මේ වගේ items ඔයාලට රිස්ක් ගන්න බෑනේ කියලා හරියට මේ අදහසක් තියාගත්තාම ඔයාලට පරිස්සමින් හරි අවබෝධයකින් ඉස්සරහට වැටික් කරන් යන්න පුළුවන්. ඒ නිසා මම තීරණය කරා ඒ ගැනත් ඔයාලට හරි අදහසක් දෙන්න ඕන හින්දා eBay එකේ sell කරන්න බැරි items Vero products ගැනත් වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. ඒ වගේම කියන්න ඕන වීඩියෝ පටන් ගන්න කලින් මයි channel එකේ දැනට තියෙනවා eBay updates වගේම YouTube updates තියෙනවා. අලුතිම වීඩියෝ එක දාලා තියෙනවා. eBay ගන්න ඔයාලා දැන සිටම කරුණු කීපයක් විස්තරාත්මකව ගොඩක් වටිනවා ඔයාලට මේ වීඩියෝ සීරීස් එක. මම ඇත්තටම කියමු මගේ channel එකේ දැනට මම YouTube වගේම eBay updates ඔයාලට e-money ගැන ඉස්සරහට වීඩියෝ සීරීස් එකක් ගෙන මම ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. අලුත් වෙන දේවල් ඉතින් මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉතින් කියන්න තියෙන්නේ මගේ channel එකට අලුත් member කෙනෙක් නම් channel එක subscribe කරන්න, bell icon එක call කරලා තියාගන්න. මම වීඩියෝ එක දැම්මොත් ඔයාලා notification එක වීඩියෝ එක ළඟටම ගෙන ගන්න පුළුවන්. ඉතින් අපි අපේ වීඩියෝ එකට ඉතින් අද අපි කතා කරේ එතකොට කතා කරන්නේ Vero products ගැන. ඔයාලා දැනගන්න ඕන මුලින්ම eBay එකේ කොහොමද Vero products කියන්නේ මොනවද මොන වගේ brand ඔයාලට sell කරන්න බැරි කියන එක ගැන හරි අදහසක් ඔයාලට තියෙන්න ඕන. ඉතින් ඔයාලා හිතන්න උදාහරණයක් විදිහට Apple කියන brand එක ගැන ඔයාලා හිතන්නකෝ. Apple කියන brand එකේ item ඒක එයාලා සාමාන්‍ය brand එක develop කරගන්න එයාලා ලොකු මාසයක් දන්නවා. එයාලා ඒ product එකේ තියෙන quality එක ගැන ඔයාලා දන්නවනේ කොහොමද. ඒ වගේ quality product එකක් අපි එයාලගේ අවසරයකින් නැතුව international platform එකක sell කරනවා කියන්නේ ඒක එයාලට ලොකු අවදානමක්නේ. මොකද එයාලගේ මහන්සියෙන් එයාලා හදන ප්‍රොඩක්ට් එක එයාලගේ අවසරයක් නැතුව වෙන කෙනෙක් sell කරද්දී ඒක අවුලක්නේ. ඒක තමයි අපිට මේ වගේ items sell කරන්න බැරි. සහ ඔයාලා දන්නවා ලංකාවේ තියෙනවා patent බලපත්‍ර කියලා. ඒ කියන්නේ ලංකාවේ දෙයක් නිෂ්පාදනය කරන පුද්ගලයෙක් එම නිෂ්පාදනය තව කෙනෙක් හොරකම් කරනවා කියන්නේ පිටපත් කරන අවසරයකින් තොරව නිෂ්පාදනය කිරීම වළක්වන්න ගත්ත නීතිමය ක්‍රියාමාර්ග ගන්න පුළුවන් වෙන්න ගන්න බලපත්‍රය තමයි patent බලපත්‍රය කියන්නේ. ඒ වගේ ක්‍රියාදාමයක් තමයි eBay එකේ තියෙන්නේ. Vero kin products කියන අපිට ඒ වගේ items eBay එකේ sell කරන්න බෑ. ඒකගේ අදහසක් තමයි ඒකට ඒ කියන්නේ මම ඔයාලට දලා අදහසක් දෙන්න ඕන ඉඳන් මම patent කියන දේ ගැන කතා කරේ. ඉතින් ඔයාලා දැන් දැනගන්න ඕන මොනවද මේ Vero products කියන්නේ කොහොමද මේ වගේ දේවල් අපි eBay එකේ හොයාගන්නේ කියන එක. ඉතින් මම ඔයාලට දැන් මේ දේ ගැන කියලා දෙන්න. ඒකට මම මුලින්ම ඔයාලා යන්නේ eBay එකේ home page එකේ. home page එක පල්ලෙහාට ගියාට පස්සේ තියෙනවා මෙතන help and contact වල sellers information center කියලා. seller information center. seller information center වල ගියාට පස්සේ මෙතන search කරන්න Vero කියලා. Vero කියලා search කරන්න. Vero කියලා search කරලා පස්සේ මේ verified rights owner program මේ ගැන ඔයාලට තියෙන විස්තරයක් can I use Vero reports alone. ඔයාලට සාමාන්‍යයෙන් ඔයා හිතනවා Vero product එකක් list කරාට පස්සේ එතකොට අපේ item එක වෙන කෙනෙක් report කරනවා. එතකොට ඔයාලට දැකලා සමහර අයට message ආවිල්ලා තියෙනවා Vero ගැන කියලා පොඩි message එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් සාමාන්‍යයෙන් අපි වෙන product එකක් දැම්ම සාමාන්‍යයෙන් ඒ වගේ දේවල් කියන්නේ Vero items වගේ දේවල් අපි list කරාම ඒක අපේ account suspend restrict කියන බලපාන. එතකොට මෙතනින් ගියාට පස්සේ මෙතන තියෙන මේ verified right owner program කියන මේ click කරන්න. click කරලා ගියාට පස්සේ මේ ගැන ලොකු විස්තරයක් තියෙනවා. what is the verified right owner program? ඒ කියන්නේ program එක මොකද්ද? වැඩිදුර විස්තර මෙහෙම දාලා තියෙනවා. එතකොට මේ තියෙන verified participant profiles. මෙතන A ඉඳන් Z වෙනකම් items ගැන මෙතන තියෙන්නේ ඔයාලට idea එකක් ගන්න පුළුවන් විදිහට items ගැන category කීපයක් category කරලා A to Z category කරලා මෙතන brands වගේක් දාලා තියෙනවා මේ බලන්න.
ඔයාලා මෙතනනුත් ඔයාලට පුළුවන් ඔයාලට එතකොට Vero products ගැන හරි අවබෝධයක් ගන්න පුළුවන් මෙතන තියෙන products සහ මෙතන තියෙන ඔයාලා තව දැනගන්න ඕන විශේෂම දේ තමයි මේ ලිස්ට් එක දවසින් දවස අප්ඩේට් වෙනවා. ඒ නිසා සහ සමහර ප්‍රොඩක්ට් කියන්නේ මෙතන තියෙන සාමාන්‍ය ලොකු ප්‍රොඩක්ට්ස් මෙතන තියෙන ප්‍රොඩක්ට්ස් වලට හැර තව ප්‍රොඩක්ට්ස් තියෙනවා Vero items වෙන. එතකොට ඔයාලා ඒ වගේ දේවලුත් අඳුර ගන්න පුරුදු වෙන. සමහර වෙලට ඔයාලා දැන් අලි එකෙන් හොයන item එකේ තියෙන ප්‍රොඩක්ට් එක මෙතන මේ brand name එක නැති වෙන්න පුළුවන්. එතකොට අපි තව හොයාගන්න බෑ තව මොනවද ක්‍රම කියන දැන් හරියට යන අවබෝධයක් තියෙන්න බෑ කොහොමද තව ක්‍රම තියනවද අපිට මේ වගේ Vero products අඳුර ගන්න පුළුවන් වෙන්නේ. තව ක්‍රමයක් තමයි ඔයාලට ඔයා හිතන්න ඔයාලා මොකක් හරි ඩන්හිල් කියලා බ්‍රෑන්ඩ් එකක් තියෙනවනේ මම මේ සිගරට් ගන්න මේ ඔයාලට ගන්නන්නේ ඩන්හිල් කියලා බ්‍රෑන්ඩ් එකක් විතර අපි උදාහරණයක් විතර ගමු. එතකොට ඩන්හිල් කියන්නේ එතකොට මේ උදාහරණයක් විදිහට සාමාන්‍යයෙන් ඔයාලා මොකක් හරි සෙල් කරන item එකේ බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. ඔයාලා බ්‍රෑන්ඩ් එක Google search කරලා බලන්න මේ බ්‍රෑන්ඩ් එකට මොකක් හරි වෙබ්සයිට් එකක් තියෙනවා කියලා. හරිද? මේ වෙබ්සයිට් එකක් තියෙනවා. වෙබ්සයිට් එක පල්ලෙහාටම ගියාට පස්සේ ළමයි ඔයාලට පල්ලෙහා බලා ගන්න පුළුවන් මෙතන copyright dash දෙක all right reserved කියලා මෙතන තියෙන මේ message එක. මේ message එක තියෙනවා කියන්නේ එයාලා කතෘ අයිති සුරගින්න. මේ වගේ දේවලුත් කියන්නේ මේ සාමාන්‍ය වෙබ්සයිට් එකක් තියෙනවා නම් මේ වගේ විදිහට මෙන්න මේ විදිහට copyrights කියලා ඔයා දැකලා ඇති. ඔයාලා සාමාන්‍ය ඒ වගේ තියෙනවා නම් ඔයාලට මේ වගේ brands එතකොට මේ වගේ දේවල් අපිට sell කරන්න බෑ eBay එකේ. තව ඔයාලට පුළුවන් අඳුරගන්න ක්‍රමවේදයක් තමයි Amazon කියලා. Amazon කියලා ඔයාලා දන්නවා ඇත්තටි වෙබ්සයිට් එකක් තියෙනවා. අපිට item sell කරන්න පුළුවන් තව වෙබ්සයිට් එකක් amazon.com. මෙතන Amazon කියන්නේත් ළමයි රෑන්කින් වලින් ලොකු ගොඩක් ඉස්සරහින් ඉන්න වෙබ්සයිට් එකක්. එතකොට buying selling platform එකක්. මේ platform එක එතකොට මෙතන ඔයාලා සාමාන්‍ය ඔයාලා මොකක් හරි බ්‍රෑන්ඩ් එකක් ඔයාලා අලි එකෙන් හොයලා item එක sell කරන්න හදනවා නම් ඒක ඔයාලට ඔයාලගේ eBay එකේ branded Vero list එකේ නැත්තම් මේ විදිහට ඊට පස්සේ වෙබ්සයිට් වලින් වෙබ්සයිට් එකක් තියෙනවද කියලා Google search කරලා බලලා Amazon එකෙත් බලන්න search කරලා මේ brand එක තියෙනවද කියලා. හරිද? මොකද branded item sell කරන platform එකක් තමයි ඒක Amazon කියන්නේ. මේකෙත් බලන්න search කරලා මෙතන තියෙනවද කියලා. ඔයාලට මෙතනොත් පුළුවන් අඳුර ගන්න. item එක branded එකක්ද නැද්ද කියන එක. ඒ නිසා ඔයාලා හරි අවබෝධයක් ගන්න මේ ගැන. සාමාන්‍යයෙන් ඒ නිසා branded items කියන දේවල් list කරන්න එපා. ඒක ඔයාලගේ account එකේ risk එකක්. මොකද account එක suspend ලා ඒක ගොඩ දාගන්නට වඩා අපි account එකක් suspend වෙන්න තියෙන හේතු සාධක හරියට අඳුරගෙන ඒවෙන් බේරිලා අපි ඉස්සරහට වැටික් කරන් යන එක තමයි වටින්නේ. තව විශේෂම දෙයක් තමයි ඔයාලා හරියටම eBay policies ගැන ඔයාලගේ අවබෝධයක් හරි අදහසක් තියෙන්න ඕන eBay policies කියන දේවල් ගැන. මොකද ළමයි policies කියන්නේ සාමාන්‍යයෙන් නීති මාලාවක් කියන දේ. අපි ඒක ගැන ඔයාලට කියන්න ඕන පොඩ්ඩක් මම ඒ ගැන කියන්න මම පොඩ්ඩක් Google search කරන්න. eBay restrict policies කියන දේ මට ඒක suggest කරලා දෙනවා. ඉතින් මෙතන තියෙනවා ළමයි මේ තියෙන්නේ prohibited and restricted items. මෙතන තියෙනවා ඔයාලා මේ ගැනත් හරි අවබෝධයක් තියෙන්න ඕන. මෙතන පොඩ්ඩක් මට ඇවිල්ලා තියෙනවා verify කරන්න කියලා. ඒකත් verify කරමු. ඒකත් verify කරලා පියංගෝ page එකට උඩට මෙතන ඔයාලට ඇවිල්ලා තියෙනවා restricted policies. ඒ සාමාන්‍යයෙන් ඔයාලා කෑම වර්ග මම උදාහරණයක් විදිහට කෑම වර්ග වගේ cosmetics වගේ දේවල් ඔයාලා sell කරනවා eBay එකේ. මේකේ තියෙන සාමාන්‍ය ඔයාලා sell කරන item එකට වෙන වෙනම policies තියෙනවා. මේ තියෙන්නේ adult item policy, alcohol policy, animal product policy. මේ තියෙන cosmetic policy මෙතන තියෙනවා. මේ බලන්න මේ policies ගොඩක් තියෙනවා. food policy. ඔයාලා සාමාන්‍ය sell කරන item එකට අදාළ policies මුලින්ම කියවන්න ළමයි. දැන් උදාහරණයක් විදිහට අපි මේ cosmetic policies වලට යන්කෝ. දැන් ඔයාලා cosmetic items නම් sell කරන්නේ මෙතන policy එක තියෙනවා. මොකද්ද මේ policy එක කියලා තියෙනවා. What is this policy? What is the policy? Why does eBay have this policy? eBay එකෙන් ඇයි මේ policy එක launch කරලා තියෙන්නේ? හැම දේ ගැනම මෙතන details තියෙනවා. ඔයාලා සාමාන්‍ය English කියවන්න ටිකක් අවුල් වගෙන Google Translate එකට දාලා English to සිංහල දාලා ඔයාලට මේ දේවල් translate කරගන්නත් පුළුවන්. Google Translate කියන ඔයාලා හැමෝම දන්නවනේ. Google Translate දාන විදිහත් ඔයාලට මම කියලා දෙන්නම් මෙහෙමම. Google Translate ගියා. මෙතන සිංහල කියන එක අපි මෙතන මෙතන හරි එතන සිංහල English to සිංහල දාගත්තා. මෙතන මේ විදිහට what is the policy කියන එක මේ විදිහට copy කරලා ඔයාලට මේක translate කරගන්න ඕන මෙතන paste කරන්න. paste කරලා පස්සේ මේ ගැන මෙතන විස්තරය ලොකුවට එනවා සිංහලෙන්.
ඔයාලට ඒ විදිහටත් මේ පොලිසි එකෙන් මේ තියෙන ඩීටේල්ස් ඔක්කොම ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන්. ඔයාලට ඉංග්‍රීසි අවුල් වගේ එනවා. ඒ නිසා ඔයාලා සෙල් කරන අයිටම්ස් ගැන හරි අවබෝධයක් ගන්න සහ මේ පොලිසිස් ගැන ඔයාලා සාමාන්‍යයෙන් ඔයාලා ලිස්ට් කරන අයිටම් එකට අදාළ තියෙන පොලිසි එක කියවලා හරි අවබෝධය අරන් ඔයාලා අයිටම් සෙල් කරන්න ඒක ඔයාලගේ account suspend restrict වෙන්න තියෙන අවදානම ගොඩක් අඩු කරගන්න හේතු වෙනවා. ඉතින් මේ දේ ගැන තමයි පොඩි දෙයක් වුණත් ඔයාලට ගොඩක් වටිනවා මේ දේ. මොකද ඔයාලට සෙල් කරන්න හැම අයිටම් එකම ඔයාලට eBay එකේ සෙල් කරන්න බෑ. සෙල් කරන්න බැරි අයිටම්ස් තියෙනවා. ඒ ගැන ඔයාලට හරියටම දැනන් ඉන්න ඕන. ඉතින් ඔයාලා ඒ ගැන හරි දවල් අවබෝධයක් ගන්න ඇති කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලට කියන්න තියෙන මගේ channel එකට ඔයාලා member වෙන්න, channel subscribe කරන්න, bell icon එක call කරන්න. සහ අපේ තියෙන ඔයාලා Facebook ඉන්නවා අපේ group එක dropshipping entrepreneurs එකේ group එකට join වෙන්න. තියෙන ප්‍රශ්න අහන්න, කතා කරන්න. අනිවාර්යෙන්ම අපේ page එකේ තියෙනවා eBay suspended sellers unit like එකක් දාන්න. contact කරගෙන message එකක් දාන්න අපිට. description එකේ තියෙනවා link එක. ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් ඉගෙන ගත්තා නම් තව කෙනෙක්ට බලන්න link එක share කරන්න. අපි අලුත් වැඩකින් ආයෙ